අප දන්නවා මේ ව්‍යසනය මොනතරම් ගැඹුරුද, මොනතරම් විනාශකාරීද කියන එක. මම කියන්න කැමති මමත් අපේ ආණ්ඩුවත් මේකට එරෙහිව හැප්පෙන්න තීරණාත්මක තීන්දුවක් අරන් තිබෙනවා. ඇයි? මේ ව්‍යසනය අපේ දරු පරම්පරාව ගිල ගනිමින් තිබෙනවා. මොනතරම් දුරට ඇවිත් තිබෙනවද? අපේ රටේ බන්ධනාගාරගත වෙන අයගෙන් 64ක් මත්ද්‍රව්‍ය හා සම්බන්ධ වූ වැරදි වලට හවුල් වූවන්. තමන්ගේ ඇස් ඉදිරිපිට තමන්ගේ දරුවා විනාශයට පත් වෙමින් තිබෙනවා. අම්මා විශාල වේදනාවකට ලක් වෙමින් තිබෙනවා. අපවාදයකට ලක් වෙමින් තිබෙනවා. විටක අම්මලාට කියන්න සිද්ධ වෙනවා උඹ වැදුවට වඩා හොඳයි නිකන් හිටියනම් කියලා. කටුනායක ඉඳන් කොළඹට හයිවේ එක තියෙනවා. අද අපිට ඒ අධිවේගී මාර්ගයේ ආරක්ෂාව සපයන්න පොලිස් විශේෂ කාර්ය බලකාය යොදවන්න සිද්ධ වෙලා තිබෙනවා. ඇයි? විදුලි ආලෝකය සපයන වයර් එලන්න බෑ, කපාගෙන යනවා. අලි වැට එලලා තියෙනවා. එහි තියෙන බැටරිය ගලවගෙන යනවා. පොදු සමාජ සෑම පුරවැසියෙකුගේම ආරක්ෂාව සහ පැවැත්ම වෙනුවෙන් මේ පරාජය පත් කළ යුතුයි. ඒ නිසා අප මේ තබන ලද පියවර සහතික වශයෙන්ම ජයග්‍රහණය කරනවා මේ ව්‍යසනය පරාද කරනවා. සමහර මත්ද්‍රව්‍ය තියෙනවා කිලෝ එකක් රුපියල් කෝටි 2කට අධිකයි. කිලෝ 800 900 හම්බ වෙනවා. මේ අත්අඩංගුවට ගන්න ප්‍රමාණය ඔවුන් සපයන ප්‍රමාණයෙන් ඉතා කුඩා ප්‍රමාණයක්. හැබැයි අත්අඩංගුවට ගන්න ප්‍රමාණයෙන් අපිට තේරුම් ගන්න පුළුවන් සපයන ප්‍රමාණය මොනතරම් විශාලත්වයක් ඇද්ද. කිලෝ 800ක් කෝටි 1500කට ඉහළ යනවා. නම් විශාල මුදල් සම්භාරයක් මේ ව්‍යාපාරය හරහා ගොඩනැගිලා තිබෙනවා. ඒ නිසා ඔවුන් අතර වෙළඳපොළ බෙදා ගැනීම සඳහා ගැටුම් නිර්මාණය වෙලා තිබෙනවා. මෑත කාලේ එවැනි සිදුවීම් වෙඩි තැබීම් සියල්ල එක් එක් කණ්ඩායම් අතර ඇති වූ ගැටුම්. කළුතර එයාගේ, ගම්පහ එයාගේ. එයා නම් දැන් ඇතුලේ. ඒ බල ප්‍රදේශ වලට එන්න බෑ. ඒක විශ්ව මොකද කරන්නේ? තැන තැන වෙඩි තබා ගැනීම සිදු වෙමින් තිබෙනවා. මේ සියල්ල මේ මත්ද්‍රව්‍ය හා සම්බන්ධ වෙමින් තමයි මේ වෙඩි තැබීම් මේ ඝාතනයන් සිදු වෙමින් තිබෙන්නේ. ඔවුන් අත ගිනි අවි සැරිසරනවා. රාජ්‍ය සතුව තිබෙන ගිනි අවි ඔවුන් අතට ගියේ කොහොමද? අපි අත්අඩංගුවට අරන් තිබෙනවා. හමුදාවේ ප්‍රධාන කර්නල්වරයෙක් උන්ට සපයලා තිබෙනවා. ඒ වෙන උන්ගේ බැංකු ගිණුම් වලට මුදල් ඇවිල්ලා තිබෙනවා. ඒ නිසා අපි කෙරෙන බොහෝ පරීක්ෂණයන් නිහිදී කොතනක හෝ පොලිස් නිලධාරියෙක්ගේ සබඳතාවයක් අපිට එළිදරව් වී තිබෙනවා. හමුදාවේ, නාවික හමුදාව, ගුවන් හමුදාව, පොලිසිය විශාල කාර්යභාරයක් කරන මේ වෙනුවෙන්. එහෙත් ඉතා අතලොස්සක් අර මුදල් බල හමුවේ ඔවුන්ට අත්පත් කරගන්න සමත් වී තිබෙනවා. මෝටර් රථ දෙපාර්තමේන්තුව RMV එක. අංක තාඩු දීලා දෙන වාහන නැතුව ඔවුන්ට ඕනේ වාහනයක ඒ අංකය ගහගෙන යන්න පුළුවන්. මේ දැන් දේශපාලන පක්ෂ ඇතුළට ඇවිල්ලා තිබෙනවා. මන්ත්‍රීවරු වෙනවා, සභාපතිවරු වෙනවා. සමහර අපිට වාර්තා වෙලා තිබුණා පොලිස්පතිතුමනි, සමහර අය වෙනම ලැයිස්තු හදලා ඡන්ද වලට ඉල්ලන්න හදනවා. දැන් වර්ධනය වෙමින් තිබෙන්නේ කොතැනද? දේශපාලන ආධිපත්‍යය, මන්ත්‍රීවරු, ආණ්ඩුවක්, පාලනයක් පිහිටවා ගැනීම දක්වා අවශ්‍ය වන මූලික බීජ දැන් රෝපණය වෙලා තියෙනවා. නේද? මේක ස්වභාවිකව ඕපපාතික ලෙස එකපාර නිර්මාණය වූවක් නොවේ. දැන් අපි මේ අවසන් කිරීමේ තීරණාත්මක හෝරාවට ආ යුතුයි. මා දන්නවා මට ගොඩක් අය කියනවා ඕගොල්ලෝ මේක කරන්නේ නැත්තම් වෙන කවුරුවත් මේක කරන්නේ නැහැ කියලා කියනවා. සමහර අම්මලා කියනවා පින් සිද්ධ වෙත් පුතේ මේ වැඩේ විතරක් කරොත් ඇති කියනවා. ඒ නිසා මා හිතනවා පොලිසියේ වැඩිම වැඩ තහනමට ලක් වුණු යුගය වෙනව නම් මේ යුගය. විශාල ප්‍රමාණයක් වැඩ තහනමට ලක් කරලා තියෙනවා. අපි අනෙක් සියලු නිලධාරියන්ට කියන්නේ වහාම එම ජාලයෙන් ඉවත් වෙමු. ඔබට ඔබගේ රැකියාවේ සුරක්ෂිතභාවය, ඔබගේ යුනිෆෝම් එකේ ගෞරවය, ඔබගේ තනතුරේ වටිනාකම ආරක්ෂා කරන ඉදිරියට යන්න. එසේ නැත්නම් එක වහාම මෙම කාර්යයන් ඉවත් වෙනු, ඉවත් නොවුනොත් අපි ඉවත් කරනවා. කරන්න. නීතිය පිළිබඳ මහා විශ්වාසජනක ගෞරවයට පාත්‍ර වන ස්ථාන දක්වා මේ පැතිරලා තිබෙනවා. මම හැම දෙනාටම කියනවා තව දුරටත් ඒ කිසි කෙනෙක් සැඟවිලා නෑ. මේ ඔක්කොම දන්නවා. ඒ බව විතරක් මතක තබා ගන්න. ඒ නිසා අපි හැම දෙනාටම කියන්නේ වහාම ඉවත් වෙන්න. ඊළඟට තිබෙන්නේ මේ මත්ද්‍රව්‍යවලට ලොල් වුණු අයට. අපි කියන වහාම ඔබ මත්ද්‍රව්‍ය පරිහරණයෙන් ඉවත් වෙන්න. අපි ඔබ බලාගන්න ලෑස්ති. ඒ අපේ දරුවන්, ඒ ලොල් වුණු අය පුනරුත්ථාපනය කිරීම අපේ වගකීම. දැනටමත් අපි ස්ථාන කීපයක් ස්වේච්ඡාවෙන් පුනරුත්ථාපනය වීම සඳහා මධ්‍යස්ථාන ගොඩනගලා තිබෙනවා. අපි අම්මලා තාත්තලාට ආරාධනා කරනවා තමන්ගේ දරුවා ගෙනත් බාර දෙන්න. අපි බලාගෙන අර අම්මා කිව්වා වගේ ඒ දරුවා නැවත අපි අරන් දෙන්න. මේ අයවැය ලේඛනයෙන් අපි විශාල මුදලක් ඒ වෙනුවෙන් වැය කරන්න දැනටමත් තීරණය කරලා තිබෙනවා. ඊළඟ විකුණන අය යටත් වෙන්න. රේගුව, ආගමන විගමන ස්ථානයේ, මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුව, පොලිස් හමුදා, අපි බුද්ධි අංශයන් මේ ඔක්කොම එකතු කරපු ජාතික මෙහෙයුම් මධ්‍යස්ථානයක් හදනවා. ඒ නිසා කිසිවෙකුට තවදුරටත් සැඟවී සිටීමට හැකියාවක් නෑ. හඳුනාගෙන තියෙනවා. රට පැනලා ඉන්නවා. පැනපු රටක් දන්නවා, ඉන්න තැනක් දන්නවා, මතක තබා ගන්න. ඒ නිසා කිසිවෙකුට සැඟවී පලා යාමට ඉඩක් දෙන්නේ නෑ. අපේ රට, අපේ දරුවන්, අපේ සමාජය මේ ඉතා කුඩා කල්ලියකට ගොදුරු බවට පත් වෙන්න ඉඩ දෙනවා නම් අපි කවුද? සාමාන්‍යයෙන් ගම්වල කියන උන්ට ගියපු රට කියලා. මතක තියාගන්න මේක උන්ට ගියපු රට නොවන බව.. සාමාන්‍යයෙන් අපේ රටේ මාධ්‍ය කලාව යම් ප්‍රමාණයකට ගත්තොත් පවත්වාගත යුතු නිර්ණායකයන් මත පවතින්නේ නැති කලාවක් බවට පත් වී තිබෙනවා. අපේ මාධ්‍ය පත් වෙලා තිබෙනවා එකට එක, තකට තක, ඇට නැති දිව ඒ වගේ. මම හිතනවා ටිකක් අපේ මාධ්‍ය මේ වාර්තා අනිත් ඕන එකක් අපි පස්සේ බේරගමු. මේ වාර්තාකරණයේදී අවශ්‍ය හික්මීම සහ ශිෂ්ටභාවය ආරක්ෂා කරાવી කියලා මම බලාපොරොත්තු වෙනවා. සමහර අවස්ථාවල මා දැක තිබෙන සමහර අයත් එක්ක කරන දුරකථන සංවාද ඔහු වීරත්වයට ඔසවා තබන සංවාද බවට පත් කරනවා. සමහර විට ඔහුගේ ඉතිහාසය, ඔහු ගොඩනැගුණු ආකාරය, අද ඔහු ඉන්න තත්ත්වය, ඒක අනෙක් දරුවන්ගේ මාර්ගෝපදේශනයක් බවට පත් කරනවා. එනිසා අපි ඔබගෙන් සහාය ඉල්ලා සිටිනවා. මීට අවශ්‍ය වන හික්මීම සහිත වාර්තාකරණයක් අපිට ලබා දෙන්න. මේ ව්‍යසනයෙන් මුදවා ගැනීම වැදගත්ම කාර්ය දේශපාලන අධිකාරිය. ඒ දේශපාලකයෙක් රශ්මි කදම්බය. ඔහු වටා ගැවසීම, ඔහුගේ බල කවයට ඇතුළු වීම, සමීපතම මිතුරෙක් වීම විසින් දේශපාලකයාගේ ආරෝපිත බලයක් එනවා. එකක් කියන්නම්. අපේ දේශපාලන බලය කිසිදු ආරෝපිත බලයක් නිර්මාණය කරන්නේ නෑ. ඒ ආකර්ෂණය කරන නෑ, විකර්ෂණය කරන බව මම කියන්නේ. ප්‍රතික්ෂේප කරනවා. ඒ තමයි තිබෙන ප්‍රධානතම හැරවුම. මතක තබා ගන්න. අපේ රටේ නොවිසඳුණු හැම අපරාධයක් පිටිපස්සෙම දේශපාලන ආරක්ෂාව තියෙනවා. ලසන්තේ ඝාතනය, තාජුදීන්ගේ ඝාතනය, මාධ්‍යවේදීන්ට පහර දීම නොවිසඳුනේ ඇයි? පොලිසිය අදක්ෂතාව වෙනුයි දේශපාලන රැකවරණය. නිසා අපේ රටේ රෝහණ කුමාරගේ ඝාතනය නොවිසඳුනේ ඇයි? දේශපාලන රැකවරණය. පොලිසියට අදාළ ආයතන වලට නිසි බලය අපි ලබා දෙනවා නම් මේ මර්දනය කළ හැකියි. මම එකක් පැහැදිලිව කියන්නම්. ඔවුන්ගේ පළමු බලය දේශපාලන බලය දැන් අවසන් කොට අවසන්. පොලිසිය මම හොඳට දන්නවා තවත් ඉදිරියේදී විවේචනයට ලක් වෙන පොලිස් නිලධාරීන් කීප දෙනෙක් ඒවි. මේ වැඩේ හරියට කරනකොට අනිත් පැත්තෙන් එනවා. තේරුම් ගන්න හොඳට. මේක හොඳට තේරුම් අරන් තියෙනවා. අපි උඩ සිට පහළ දක්වා ගම් දක්වා විහිදුණු ජනතා ව්‍යාපාරයක් හදනවා. මේ මහජන ව්‍යාපාරය තමයි මේ ව්‍යසනයට එරෙහිව ප්‍රබලතම හඬ සහ ප්‍රබලතම ආරක්ෂකයා බවට පත් වෙන්නේ. දැනටමත් මහජන ආරක්ෂක කමිටු ගොඩනගලා තිබෙනවා. මා දන්නවා අපේ ඉන්න ක්‍රීඩකයන් සංගීත ක්ෂේත්‍රයේ අය පිළිබඳව විශාල සමාජ බලාපොරොත්තුවක් තරු බවට පත් වෙලා තිබෙනවා. එයාට පුළුවන් අලුත් පණිවිඩයක් දෙන්න. ඒ නිසා මම හිතනවා අපි ඔක්කොම එකට එකතු වෙන්න ඕන වෙලාව. මම හිතනවා මේක තමයි අවස්ථාව. අපි අවසාන වශයෙන් කියන්නේ ලොල් වුණු අයටයි විකුණන අයටයි වහාම ඉවත් වෙමු. ඒට එරෙහිව ප්‍රබලතම මහජන ව්‍යාපාරය අපි ගොඩනගමින් තිබෙනවා. මේ මහජන ව්‍යාපාරය අපි අනිවාර්යයෙන් මේ මායාකාරී කුණාටුව විනාශ කරනවා. මේ මායාකාරී කුණාටුවෙන් අපේ දරුවන් නිදහස් කරගන්නවා. මේ මායාකාරී කුණාටුවෙන් අපේ සමාජ නිදහස් කරගන්නවා. මේ මායාකාරී කුණාටුවෙන් අපේ ජාතිය ගලව ගන්නවා. ඒ වෙනුවෙන් අපි එකට එකතු වෙමු.